අලුත් ලෝකෙන් අද අපි ඇවිත් ඉන්නේ හොරණට උණක් තියෙන කෙනෙක් ගැන කියන්න. මේ බලන්නකෝ මේ වගේ වාහන උණක් තියෙන කෙනෙක්. ඇත්තටම මේ වගේ වාහන එකතු කරන්න හිතුනේ. මේ වගේ එකක් ඇත්ත වාහනයක වේගයකින් යනවා නම් ඒක කොහොම වෙයිද? ඉතින් ඇත්තටම පොඩි කාලෙක ඉඳන්ම තියෙන ආසාවක් තමයි හැමතිස්සෙම YouTube එකේ වීඩියෝස් බලනවා. ඉතින් ඒක තමයි මේ වගේ කලෙක්ෂන් එකට හේතුව. සාමාන්‍යයෙන් දැනට වාහන 10ක් 15ක් අතර ඒ කියන්නේ බෝට් ටු ප්ලේන් තියෙනවා. ඉතින් ඒවත් එක්ක ඔක්කොම ගත්තාම සාමාන්‍යයෙන් 10ක් 15ක් ඒ වගේ ප්‍රමාණයක් තියෙනවා. RC car race තියෙනවා. ඒවට ඉදිරිපත් වෙනවද? RC car race තියෙනවා ලංකාවේ රාජගිරිය තියෙනවා ට්‍රැක් එකක්. ඉතින් ඒකේ තමයි නයිට්‍රෝ රේසින් කියලා ඒ ට්‍රැක් එක කියන්නේ. ඒගොල්ලන්ගේ තියෙනවා සාමාන්‍යයෙන් ජාත්‍යන්තර මට්ටමෙන්ම ඒ ප්‍රමිතීන්ට අනුකූලව ඒ ට්‍රැක් හදලා ඒ කියන්නේ ඔෆ් රෝඩ් ට්‍රැක් එක කියන්නේ සාමාන්‍යයෙන් වැලි බොරළු තියෙන ට්‍රැක් එක. ඊට පස්සේ ඔන් රෝඩ් කියන්නේ කාපට් අතුරපු ට්‍රැක් එක. ඉතින් ඒ වලට වෙනම ඔන් රෝඩ් පදින්න සාමාන්‍ය කාර් වලින් ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක අඩු කාර් වලින් ඒවා භාවිතා කරලා ඔන් රෝඩ් රේස් වෙනම කරනවා, ඔෆ් රෝඩ් රේස් වෙනම කරනවා. ඉන්ධන භාවිතා වෙන RC cars පාවිච්චි කරලා ඉලෙක්ට්‍රික් ඒවා ඒ දෙකම භාවිතා කරලා කරනවා. ලංකාවේ කරනවා. මේ අපි වාහනේ අරගෙන පොඩ්ඩක් කතා කරමු. මුලින්ම අපි එහා පැත්තෙන් පටන් ගමු. මොකක්ද මේ වාහනේ? මේක ඇවිල්ලා රිමෝ හොබි කියන කම්පැනි එකේ එන MX කියන වාහනේ තමයි මේක. චයිනා කම්පැනි එකක්. නමුත් හොඳ කම්පැනි එකක්. රිමෝ හොබි MX කියන වාහනේ 110 ස්කේල් එක තමයි ස්කේල් එක. ඒ කියන්නේ ඇත්ත වාහනේ වගේ 10න් එකක් තමයි මෙයාගේ ස්කේල් එක වෙන්නේ. වේගය ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 50ක විතර වේගයක් තියෙනවා මෙයාට. මිල ගැන කතා කළොත් එහෙම සාමාන්‍යයෙන් මේ වෙලාවේ ලංකාවේ තියෙන ආර්ථික මට්ටමත් එක්ක සාමාන්‍යයෙන් ලක්ෂයකට ආසන්න මුදලක් වෙනවා මෙයාගේ මිල. දැන් මේ ඕක බැටරි දාලා දුවන වාහනයනේ. මේ ඉන්ධන භාවිතයෙන් වෙන වාහන ගැන අපි පොඩ්ඩක් කතා කරමු. ඔව්. ඉන්ධන භාවිතා කරන වාහනවල සාමාන්‍යයෙන් දෙකක් තියෙනවා ප්‍රධාන වශයෙන්. ඒ කියන්නේ පෙට්‍රල් දාලා දුවන සාමාන්‍ය විදිහට අපි ඇත්ත වාහනවල වගේ පෙට්‍රල් දාලා දුවන ඒවා තියෙනවා. ඊට පස්සේ නයිට්‍රෝ කියලා ඉන්ධන වර්ගයක් තියෙනවා. නයිට්‍රෝ ඉන්ධන භාවිතා කරලා දුවන වාහන තියෙනවා. ඇත්ත වාහනවල වගේම ක්ලච් සිස්ටම් එක ඒවා ඒ විදිහටම තියෙනවා. ඉතින් පෙට්‍රල් දාන ඒවල ගොඩක් එන්නේ 2 ස්ට්‍රෝක් ඒවා තමයි එන්නේ. අපි 2 ටීත් එක කලවම් කරලා දාන්න ඕනේ. ඉතින් ඒක වෙනම ලෙවල් එකක්. අපි ඇත්ත වාහනයක තියෙන එන්ජින් සවුන්ඩ් එකත් එක්ක ඒක ෆීල් කරගෙන පදින්න පුළුවන් එන්ජින් එක තියෙන වාහනේ. පොඩි හෙලිකොප්ටරයක් තියෙන එක කතා කරමු. මේක ඇවිල්ලා WL Toys කියන කම්පැනි එකෙන් හදන වාහන එකක්. චයිනා කම්පැනි එකක් තමයි ඒකත්. WL Toys කියන්නේ ගොඩක් ප්‍රසිද්ධ කම්පැනි එකක්. මේ RC cars වල RC මොඩල් ගොඩක් තියෙනවා ඒගොල්ලන්ගේ. ඉතින් එයාලගේ V950 කියන හෙලිකොප්ටර් එක තමයි මෙයාගේ මොඩල් එක. ඉතින් මේකේ විශේෂත්වයක් තියෙනවා සාමාන්‍යයෙන් මෙයාගේ ක්‍රියාකාරීත්වය ඇත්ත හෙලිකොප්ටර් එකක් වගේම තමයි. දැන් සාමාන්‍ය වෙළඳ පොලේ තියෙන ටෝයි හෙලිකොප්ටර්ස් වල ඔයගොල්ලෝ දැකලා ඇති. මොඩියුල්ස් තියෙන කඩේ. ඔව් මේ තටු සෙට් දෙකක් වගේ තියෙනවා. ඉතින් ඊට වැඩිය ගොඩක් වෙනස්. මෙයාගේ එක තටු සෙට් එකයි තියෙන්නේ. මේකේ තියෙනවා සර්වෝ මෝටර්ස් කියලා. ඒ වලින් සම්පූර්ණ මේ තටු සෙට් එකම ඇන්ගල් කරලා ඇත්ත හෙලිකොප්ටරේ ක්‍රියාකාරීත්වයම ගන්නවා. එතකොට සාමාන්‍යයෙන් අපිට වෙළඳ පොලේ තියෙන පොඩි හෙලිකොප්ටර් එකක් අවුට්ඩෝර් පදින්න ටිකක් අමාරුයි. සාමාන්‍යයෙන් තියෙන හුලං මට්ටමත් එක්ක අවුට්ඩෝර් පදිද්දී එහාට මෙහාට හුලඟට ගහගෙන යනවා. එහෙම ප්‍රශ්න වෙනවා. නමුත් මේවල එහෙම නැහැ. මෙයාගේ පවර් එක වැඩි. ගොඩක් මෙයාට ඇන්ගල් වෙන්න පුළුවන්. ඉතින් ඒ තියෙන ඔප්ෂන් එක හොඳට අවුට්ඩෝර් පදින්න පුළුවන්. සාමාන්‍යයෙන් හොඳ වේගයක් එක්ක පැයට කිලෝමීටර් 40ක වගේ හොඳ වේගයක් එක්ක පදින්න පුළුවන් හැකියාව තියෙනවා. ප්‍රෝග්‍රෑම් එක ආරම්භයේදී සුපිරි වැඩකට දාපු වාහන ටිකක් මෙතන තියෙනවා. අපි ඒව ගැන පොඩ්ඩක් කතා කරමු. මේ කොළපාට වාහනේ මේක ඇවිල්ලා මේක මංගව තියෙන වාහන වලින් ගණන්ම වාහන එකක් තමයි. සාමාන්‍යයෙන් කීයක් වගේ වෙනවද? මේක දැන් යන මිල ගණන් එක්ක සාමාන්‍යයෙන් ලක්ෂ 2.5ක් 3ක් වගේ වෙනවා දැන් තියෙන මිල ගණන් එක්ක. ඉතින් මේක ඇමරිකන් වාහන එකක්. ට්‍රැක්සස් කියන එක තමයි මෙයාගේ බ්‍රෑන්ඩ් එක. ඉතින් ට්‍රැක්සස් කියන්නේ RC ලෝකේ තියෙන වාහනවල තියෙන හයි එන්ඩ් টොප් ලෙවල්ම බ්‍රෑන්ඩ් එකක් තමයි ට්‍රැක්සස් කියලා කියන්නේ. ඔව් ඇමරිකන් බ්‍රෑන්ඩ් එකයි චයිනීස් බ්‍රෑන්ඩ් එකයි තියෙන වෙනස මොකක්ද? වෙනස මෙහෙමයි. සාමාන්‍යයෙන් අපි මම ඇත්ත වාහනම පාවිච්චි කරන්න මේක පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරන්න. ඇත්ත වාහනයක ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් ඇල්ටෝ කාර් එකකුයි BMW එකකුයි ගත්තාම
ගමන යන්න පුළුවන් දෙකේම. හැබැයි සැප පහසුවේ කන්ට්‍රෝල් එකේ දැන් මේවල ගත්තොත් සැප පහසුව කතා කරන්න බෑ. හැබැයි කන්ට්‍රෝල් එක අතින් මාර ස්මූත් හොඳ ස්ටැබිලිටි එකක් තියෙනවා ඇමරිකන් ඒවල. ඇමරිකන් ජර්මන් ඒ වගේ රෂියන් ගොඩක් තියෙනවා. ඔය RC කායක අතේ තිබ්බට අපිට වැඩ කිර දාන්න බෑනේ. අපිට රිමෝට් එක තියෙනවා. අපි රිමෝට් එක ගැන පොඩ්ඩක් කතා කරමු. රිමෝට් එක ගත්තොත් එහෙම මෙයාගේ එන්නේ ට්‍රැක්සස් ලගේම රිමෝට් එකක් තමයි එන්නේ. TQI කියන ඒගොල්ලන්ගේ ටෙක්නොලොජි එක යූස් කරලා එන්නේ. ඉතින් මේකේ වාහනේ පදින්න තියෙන අපිට මේකට කියනවා ට්‍රිගර් එක කියලා. මේක මේ විදිහට ඇල්ලුවම වාහනේ ඉස්සරට යනවා. ඉස්සරට යන ගමන් ආයි මේක මෙහෙම ඇල්ලුවම බ්‍රේක් වෙනවා. මේවල බ්‍රේකුත් තියෙනවා. ආයි මේක ඉස්සරට ඇල්ලුවාම වාහනේ පස්සට එනවා. රිවර්ස් එක තියෙනවා. මේකෙන් සාමාන්‍ය විදිහට හරවන්න තියෙන මෙහෙම කරද්දි දකුණට මෙහෙම කරද්දි වමට. ඉතින් ඒ වගේම තව පොඩ්ඩක් කතා කළොත් එහෙම සාමාන්‍ය මේකේ පරාසය මීටර් 400ක් මීටර් 500ක් වගේ වෙනවා මේකේ පරාසය. ඊට පස්සේ තව මේ වාහනේ විශේෂත්වයක් තියෙනවා. මෙයාගේ ප්‍රොෆයිල්ස් තියෙනවා. රයිඩින් ප්‍රොෆයිල්ස් තියෙනවා. ස්පෝර්ට් මූඩ් එක, චයිල්ඩ් මූඩ් එක සහ රේස් මූඩ් එක විදිහට. ඉතින් අපිට වාහනේ පොඩ්ඩක් ප්‍රැක්ටිස් මදි නම් මෙයාගේ පැයට කිලෝමීටර් 100ක විතර හොඳ වේගයක් තියෙනවා. ඉතින් ප්‍රැක්ටිස් මදි නම් චයිල්ඩ් මූඩ් එකට දාලා පොඩ්ඩක් ප්‍රැක්ටිස් වෙන්න පුළුවන්. ඊට පස්සේ මොනවද විශේෂ වාහන මෙතන තියෙන්නේ? ඊට පස්සේ ආයේ තියෙනවා මේ වාහනේ ගත්තොත් එහෙනම් මේකත් අපි පැදලා බලපු වාහනයක්. මේකත් අර මම හෙලිකොප්ටර් එකේ කම්පැනි එක කිව්ව WL Toys කම්පැනි එකේ වාහනයක්. ඔකේ ප්‍රයිස් එක කොහොමද වෙන්නේ? මේක සාමාන්‍යයෙන් 70ක් 80ක් ඒ වගේ මිල ගණක් වෙනවා මේකත්. ඊට පස්සේ මෙතන තියෙනවා මේ පොඩි සබ්මැරීන් එකක්. ඒක ගැන පොඩ්ඩක් කතා කරමු විශේෂයෙන්. මේකත් ඇවිල්ලා මේක සයිස් එකෙන් නම් ගොඩක් පුංචි. නමුත් මේකෙත් ඇත්ත විදියටම ක්‍රියාකාරීත්වය තියෙනවා. අපිට මෙයාව වතුර ඇතුළත ඕන විදියට උඩ ගන්න, පල්ලෙහා ගන්න, මැද මට්ටමේ තියා ගන්න, ඒ වගේම යන්න හරවන්න ඒ ක්‍රියාකාරීත්වය ඔක්කොම ටික කරන්න පුළුවන්. ඊට පස්සේ මේ මෙතන තියෙනවා මේ ලස්සන බෝට් එකක්. මේක ගොඩක් ස්පීඩ් යන්න පුළුවන් බෝට් එක. අපි ඒක ගැන කතා කරමු. සාමාන්‍ය බෝට් එකේ ස්පීඩ් එකෙන් යනවා. මේක ඇවිල්ලා ෆෙයිලන් කියන කම්පැනි එකේ එන FT011 කියන බෝට් එක තමයි මොඩල් එක. ඉතින් චයිනා ප්‍රොඩක්ට් එකක් තමයි. සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 55ක 60ක වගේ හොඳ වේගයක් මෙයාට තියෙනවා. රොයා කලින් කිව්වා වගේ ඇත්ත බෝට් එකම වගේ වේගයක් තියෙනවා. ඉතින් ඒ වගේම කොච්චර RC තිබ්බත් මගේ ආසම වාහනයක් තමයි මේක. RC බෝට් එක. ඉතින් ඒ විදිහට තමයි මෙයාගේ විස්තර වෙන්නේ. සාමාන්‍යයෙන් වෝල්ටේජ් එක පැත්ත ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් වෝල්ට් 16ක වගේ පවර් එකක් තියෙන බැටරි එකක් අපි කියනවා 4S කියලා. ඒ වගේ බැටරි එකක් තමයි ලොකු පවර් එකක් මෙයා පාවිච්චි කරන්නේ. වතුර මැදකට ගිහිලා පෙල්ලුනොත් එහෙම ගන්න යන්න වෙනවනේ. ඒකට මම ඔප්ෂන්ස් තියනවද? ඔව් මේකේ අනිවාර්යයෙන්ම තියෙනවා. මේකේ තියෙනවා ඒ කියන්නේ මෙයාට සෙල්ෆ්ම කෙලින් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඒක රිමෝට් එකෙන් කරන්න ඕනේ. මෙයාගේ අපි එකපාරට ඇක්සලරේට් කරලා ආපහු බ්‍රේක් කළාම මෙයාගේ තියෙන පවර් එකට එකපාරට බෝට්ටුව ආයි අනිත් පැත්තට පෙල්ලෙනවා. කෙලින් වෙනවා. කෙලින් වෙනවා නේ. දැන් අපි කලින් කතා කරපු මොඩියුල්ස් වලට වඩා ලස්සන මොඩියුල්ස් වගේක් තියෙනවා මේ පැත්තට වෙන. අපි ඒක ගැන පොඩ්ඩක් කතා කරමු. මේකත් මම අර මුලින් කතා කරපු කොළපාට වාහනේ ට්‍රැක්සස් කම්පැනි එකේ ඇමරිකන් ඒ වගේම මේවට දැන් ඔයා කියවනේ පොඩ්ඩක් වෙනස් කියලා. මේවා කියන්නේ ක්‍රෝලර්ස් කියලා කියන්නේ. ඒ කියන්නේ මේවා හයියෙන් යන්නේව නෙමෙයි. මේවා අපි ඇත්ත ඔෆ්රෝඩ් ලෝකේ තියෙන මේ ගල් උඩින් දාලා එහෙම ෆීල් එක ගන්න. ඔව් ඇම්බරිලා එහෙම එන ඒ සීරීස් එකට තමයි ක්‍රෝලර්ස් කියලා කියන්නේ. ඉතින් මේකේ ක්‍රෝලර් ලෝකෙට ආවම ක්‍රෝලින් වල හයි එන්ඩ්ම ප්‍රොඩක්ට් එකක් තමයි ඒ කියන්නේ ට්‍රැක්සස් කම්පැනි එකේ TRX4 කියන එක. ඉතින් මෙයාගේ මේ බොඩි එක එහෙම ගත්තාම මේ ඩිෆෙන්ඩර් බොඩි එක ලංකාවේ ගොඩක් ජනප්‍රියයි. ඉතින් මේකට පේටන්ට් බලපත්‍රය තියෙනවා. ලෑන්ඩ් රෝවර් එකේ පේටන්ට් බලපත්‍රය අනුමැතිව තමයි මේ බොඩි එක එහෙම ඒගොල්ලෝ ඩිසයින් කළා. සාමාන්‍යයෙන් ස්පීඩ් එක කොයි වගේ මිල ගණන් කොහොමද වෙන්නේ? මේවල ක්‍රෝලර්ස් වල ගත්තාම ස්පීඩ් එක ලොකුවට එන්නේ නැහැ. රේසින් ඒවල වගේ සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 40 ඒ වගේ තමයි ස්පීඩ් එන්නේ. ගොඩක්ම තියෙන්නේ මෙයාගේ අර මේ රියල් විදිහටම මේ සස්පෙන්ෂන් අරව මේවා වැඩ කරනවා. මේවා ඇම්බරිලා ඕන තැනක යන්න පුළුවන්. ඉතින් ඒ වගේම තව මෙයාගේ ඩිෆරන්ෂල් ලොක් අන්ලොක් ඒ ඔක්කොම රිමෝට් එකෙන් කරන්න පුළුවන්. ගියර් බොක්ස් එකක් තියෙනවා. රිමෝට් එකෙන් අපිට ගියර් මාරු කරන්න පුළුවන්. ඒ විස්තර ටික ඔක්කොම තියෙනවා. ප්‍රයිස් එක කොයි වගේද වෙන්නේ? මේක සාමාන්‍යයෙන් දැන්ට තියෙන මිල ගණන් එක ලංකාවේ දැන්ට තියෙන මිල ගණන් එක ලක්ෂ 2.5ක් 3ක් අතර වගේ මිලක් වෙනවා මෙයා. ඊට පස්සේ වාහන ගත්තාම මේ මම ගොඩක් ආස වාහනයක් තමයි ට්‍රක් එක කියලා කියන්නේ. ඔව්. ලස්සන ට්‍රක් එකක් තියෙනවා. ඒක වැඩ කිඩ ගොඩක් තියෙන ට්‍රක් එකක්. අපි ඒක ගැන කතා කරමු. මේ කන්ස්ට්‍රක්ෂන් වෙහිකල් කියන්නේ මේ හොබි එකේ තියෙන වෙනම ලෙවල් එකක්. ඉතින් එතකොට මේකේ කන්ස්ට්‍රක්ෂන් වෙහිකල්ස් වල මේ හොයිනා කියන බ්‍රෑන්ඩ් එකේ එන ට්‍රක් එක තමයි මේක. ඉතින් මෙයාට සාමාන්‍ය කම්පැනි එකෙන් නම් සඳහන් කරලා තියෙනවට වැඩිය කිලෝ 20කට ආසන්න බරක් මෙයාට එහාට මෙහාට ගෙනියන්න පුළුවන්. සාමාන්‍ය කොච්චර උඩරින් බරක් මේ ගෙනියන්න හැකිද? මේක සාමාන්‍යයෙන් කිලෝ මම එක්ස්පීරියන්ස් කරලා බලලා තියෙන විදිහට කිලෝ 18ක් 19ක වගේ බරක් මේ තට්ටුව පාත් කරලා මෙයාගේ උඩ පටවල ගෙනියන්න පුළුවන්. සාමාන්‍ය ෆ්ලැට් මතු පිටක. ඒ වගේම ටිපර් කරන්න පුළුවන් කිලෝ 8ක වගේ බරක්.
කිලෝ 8ක වගේ බරක් මේ කුඩින් තියලා ටිපර් කරන්න පුළුවන්. එච්චර පවර් එකක් තියෙනවා, එච්චර ටෝක් එකක් තියෙනවා මෙයාට. ලංකාවේ කොහොමද ඔගේ ප්‍රයිස් එක වෙන්නේ? මේකේ සයිස් මේකේ ප්‍රයිස් එක ගත්තොත් එහෙනම් සාමාන්‍යයෙන් 50000ක් 60000ක් අතර වගේ මුදලක් එනවා දැන්. ඇත්තරම මේක ගත්තොත් උනක්නේ. දැන් මෙතනම් බැලුවොත් සාමාන්‍යයෙන් ලක්ෂ 15ක 20ක විතර වාහන තියෙනවා. සෙල්ලම් වාහන කියන්නේ මේ වාහන ඇත්තටම ගත්තොත් මේ සාමාන්‍යයෙන් මේ වගේ උනක් කෙනෙක් හදා ගන්නවා නම් කියන්නේ මේ වගේ වාහන වලට ආස කෙනෙක් එහෙම උනක් හදා ගන්නවා නම් ඒ අයට මොකද්ද කියන්න තියෙන්නේ? මෙහෙමයි මේක හොබි එකට ආවහම ගොඩක් දේවල් තියෙනවා ඇත්තටම කියන්න. සරලවම ගත්තොත් කියන්න තියෙන්නේ ගොඩක් වෙලාවට මේවල තියෙනවා අර අපේ ඇත්ත වාහනවල තියෙන්නේ මාකට් මොඩල් තියෙනවා, ආවේනික ලෙඩ තියෙනවා, මේ වාහනේ මේ ලෙඩේ තියෙනවා, මේ වාහනේ තමයි මාකට්. ඒ වගේ එකක් තියෙනවා මේවලත්. මේ වාහනේ මාකට් මේ වගේ එකක් ගත්තොත් අපිට ටක් ගාලා විකුණන්න පුළුවන්. මේ වාහනේ මේ වගේ ආවේනික ලෙඩ එනවා, මේකේ අහවල් තැන කැඩෙනවා ටක් ගාලා පදිනකොට ඒ වගේ දේවල් තියෙනවා මේකෙත්. ඉතින් ඒව ගැන පොඩ්ඩක් හොයලා බලලා පුළුවන්කමක් තියෙනවා නම් පුළුවන් තරම් බ්‍රෑන්ඩඩ් දේවල්ට යන්න කියලා මම අර කලින් කිව්වා ඇමරිකන් ජර්මන් ඒ වගේ ඒවට යනකොට පර්ෆෝමන්ස් හොඳයි. ඒකේ ආතල් එක තේරෙන භාෂාවෙන් කිව්වොත් ඒක උපරිමයටම ගන්න පුළුවන් කියන එක තමයි කියන්න තියෙන සරලව. ඔව් අනුරාධ මේ ඔයා මේ YouTube එකේ ජනප්‍රියයි. අපි ඔයාගේ channel එක ගැන මතක් කරමු. මගේ අනුරාධම් කළුබෝවිල කියන නමින් තමයි channel එක තියෙන්නේ. ඉතින් මේ RC හැම එක ගොඩක් ඒ වගේ reviews දාලා තියෙනවා. unboxing reviews පැදලා බලන ඒවා. ඒ වගේම දැන් අලුත් වීඩියෝ සීරීස් එකක් යනවා travel with RC කියලා. මම RC එකට අරන් ගිහිල්ලා ඉතින් මේ බෝට් එකෙත් ඒ වගේ වීඩියෝස් දාලා තියෙනවා. ඉතින් ඒවත් ඕගලන්ට බලන්න කියලා ආරාධනා කරනවා. හරි. බොහොම ස්තුතියි අනුරාධ අද දවසේදී අපි මේ පිළිබඳව දැනුවත් කිරීම සම්බන්ධයෙන්. ඉතින් ඔබටත් RC උණක් හදාගන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් ඔන්න අනුරාධගේ channel එකකට ගිහිල්ලා බලලා ඔබට පුළුවන් කැමති ආස විදිහේ වාහනයක් මිලදී ගන්න ලංකාව ඇතුළතින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒක නිසා අපි බලාපොරොත්තුවෙන් ඉන්නවා ඉදිරියට මේ වගේ වටිනා වැඩසටහන් ගොඩක් එක්ක ඔබව හමු වෙන්න. අලුත් ලෝකයේ YouTube channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න.